හැන්දෑවරේ කලාවැවේ අසිරිය. බලන්න දෙන්න කලාවැව ඩෑම් එක දෙන්න. අන්න නුපුරුදු අපේ කට්ටිය දෙන්න බලන්න ලස්සනට මාළු අල්ලනවා. ඈ මේ බලන්න. කොහොමද ටික අතන? මේ බලන්න ලස්සනට මේ මාමා කෙනෙක් මාළු අල්ලනවා මේ දුර පළාත ඈස. අපේ කට්ටියගේ ඉස්සර රජ කාලේ කරපු වැඩ තමා මෙන්න. තව තියෙනවා දූපතක් වගේ කෑල්ලක්. ඒ බලන්න ලස්සන අසිරිය ගෙන්න දානවා. අන්න කට්ටිය කොළු පැටව් ටිකක් නානවා. මේ අසිරිය බලන්න අපේ ලස්සන. ඉතින් යාළුවනේ මම මේ දාන වීඩියෝ හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා මට පොඩි සපෝට් එකක් දෙන්න, කමෙන්ට් එකක් දාලා පොඩි සපෝට් එකක් දෙන්න. මේ බලන්න ලස්සන කඳු වැටිය. මේ ඉතින් මේ බලන්න ලස්සන තියෙන එන්න අපේ ලංගම බස් රථයකුත් යනවා. ඈ මේ ඔන්න පොඩ්ඩක් දුරට පේනකොට කොච්චර ලස්සනද කියලා බලන්න. මේ බෝට්ටු තියෙනවා. මේ හැමදේම තියෙනවා. ලස්සන. එක මාමා කෙනෙක් මාළු අල්ලනවා.